මේ පාර පලදාව පොඩ්ඩක් සාමාන්‍යයෙන් තියෙනවා මේ ගස්වල. බලමු අපි මේ එක ගෙඩියක් කවර් එකකින් ඕපන් කරලා කොයි වගේද තියෙන්නේ කියලා අපි. මොන ගෙඩියද හොඳ? මේක පොඩි නේ. සමහර ගෙඩි ගොඩක් ලොකු ඒවා තියෙනවා. සමහර ඒවා නම් තාම පොඩි. අපි බලමු මේ ගෙඩිය. සාමාන්‍යයෙන් එළියේ මං හිතන්නේ මේ අල්ෆොන්සෝ අඹ කිලෝ එකක් රුපියල් දැන් යන තත්ත්වය හැටියට දැන් තියෙන වෙළඳ වටිනාකම වෙළඳ පොලේ වටිනාකම හැටියට රුපියල් 300ක් විතර ඇති මං හිතන්නේ. ඇත්තටම දැන් ආයෙ නැවත මේක වහනවා අපි මේ. මොකද ආරක්ෂා සහිතව මේවා ඔක්කොම පරිස්සමෙට කවර දාලා මේ වහලා තියෙන්නේ. මොකද මේ එක ගෙඩියක් සාමාන්‍යයෙන් ලොකු වෙනවා කිලෝ දෙකකට වැඩි සාමාන්‍යයෙන් ලොකු වෙනවා.